අයිබෝන් සිල් දෙනාටම ඔබ මේ දකින්නේ තිරේ දකින්නේ ඔබ පෞද්ගලික අංශයේ සේවය කරනවා නම් ඔබ දන්නවා සේවා නියුක්තිකයන්ගේ බාර අරමුදල එහෙම නැත්නම් අපි දන්නවා ETF ෆන්ඩ් එක කියන එක අපි දන්නවා සිල් දෙනාම. ඒතර මම අද කටට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ පෞද්ගලික අංශයේ සේවය කරන සේවා නියුක්තිකයන්ගේ බාර අරමුදලට දායක වන අයගේ දරුවන්ට ලබා ගැනීමට තියෙන ශිෂ්‍යාධාරයක් සම්බන්ධයෙන් ඔබව දැනුවත් කරන්න. විශේෂයෙන්ම පහවසර ශිෂ්‍යත්වයට පෙනී ඉඳලා පාස් වන දරුවන්ගේ දෙමව්පියන් සේවා නියුක්ත බාර අරමුදලේ සමාජිකාවන් නම් ඔවුන්ට පුළුවන් තමන්ගේ දූ දරුවන්ගේ හැකියාව සහ දක්ෂතාවය වෙනුවෙන් ඔවුන්ගේ ඉදිරි අධ්‍යාපන කටයුතු සඳහා මෙම සේවා නියුක්තිකයන්ගේ බාර අරමුදලින් ලබා දෙන ශිෂ්‍යාධාර මුදල ලබා ගන්න අවස්ථාවක් තියෙනවා. අපි බලමු කොහොමද ඒකට ආයුධම් කරන්නේ, කොහොමද ඒක ගැන විස්තර ටිකක් අද ඔකට කියන්න තමයි මේ සූදානම් වෙන්නේ. හරි. අපි ඉස්සරවම යන් ETF වෙබ්සයිට් එක නැත්නම් වෙබ් අඩවියට මේ අපි ඉන්නේ මේ වෙබ් අඩවියේ. ඒක අපි සිංහල කියන එක තෝරගත්තොත් ෆ්‍රන්ට් පේජ් එකේ මෙතන මේ කෙළවරේ තියෙනවා පහවසර ශිෂ්‍යත්ව ප්‍රතිලාභ කියලා. right. අපි ඒකට ගියාම අපිට තියෙනවා විස්තර ටික. මොකද්ද? පහවසර ශිෂ්‍යත්ව ප්‍රතිඵල යෝජනා ක්‍රමය ප්‍රතිලාභ යෝජනා ක්‍රමය කියලා. එතන මෙහිදී 2025 වර්ෂයේ ශිෂ්‍යත්ව විභාගයෙන් සමත් සේවා නියුක්තිකයන්ගේ බාර අරමුදලේ සමාජිකයන්ගේ සියලු දුපුතුන්ට තමා මෙම ශිෂ්‍යාධාර ක්‍රමය ලබා ගන්නට අවස්ථාව තියෙනවා. එතන මේ කට්ටිය හැම අවුරුද්දකම වගේ මේ අවුරුද්දෙත් දරුවන් 9000කට රුපියල් 15000 බැගින් මූල්‍ය ප්‍රදානයන් පිරිනමන්න සූදානම් වෙලා ඉන්නවා. ඉතින් ඒකට අදාළ අයදුම්පත් මේ වෙනකොට නිකුත් වෙලා තියෙන්නේ. අයදුම්පත් බාර ගන්න අවසාන දිනේ වන්නේ 2025 ඔක්තෝබර් 31 දින. තේනද? කියන්නේ 2025 ඔක්තෝබර් 31 දින මම වීඩියෝ කරනකොට අද දිනය වෙන්නේ 9:30 නැත්නම් සැප්තැම්බර් 30. තව මාසික කාලයක් තියෙනවා අපිට මේ සඳහා අයදුම්පත් යොමු කරන්න. ඒතර මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ මේ සම්බන්ධයෙන් විශේෂයෙන්ම ශිෂ්‍යත්ව විභාගය සඳහා මුහුණ දීලා හොඳ ප්‍රතිඵල ලබාගත් දරුවන්ගේ දෙමව්පියන්ව දැනුවත් කරන්න තමයි මේ වීඩියෝව අද ඔබට ගෙන එන්නේ. ඒ හින්දා ඔබ මේ වීඩියෝව ඇහැ ගැටෙනවා නම් මෙවර ශිෂ්‍යත්ව විභාගය ලියලා සමත්විත දරුවන්ගේ දෙමව්පියන්ට මෙම වීඩියෝ එක ෂෙයා කරලා උන්ට මේ අවස්ථාව ලබා ගන්නට උදව් කරන්න කියන පණිවිඩයත් ලබලා දෙනවා. හරි. ඒතර අපි අයදුම්පත් බාර ගන්න අවසාන දිනය ඔක්තෝබර් 31 වෙනි දින. හරි. ඒ වගේම මෙම අයදුම්පත් ඉදිරිපත් කරන්න වෙන්නේ අපට ඔන්ලයින් ක්‍රමවේදය හරහා. භෞතිකව නැත්නම් අපිට ෆිසිකල් අයදුම්පතක් යොමු කරන්න නෙවෙයි තියෙන්නේ. ඔන්ලයින් ඇප්ලිකේෂන් එකක් තමයි මේකට අපි යොමු කරන්න ඕනේ. ඒ සඳහා අවශ්‍ය උපදෙස් මෙන්න මේ කියන උපදෙස් පත්‍රිකාව තුල ඔකට්ටියට බලා ගන්න පුළුවන්. අපි ඒකට පිවිසුනොත් එහෙම මේ තියෙන්නේ සේවා නියුක්තියන්ගේ බාර අරමුදල පහවසර ශිෂ්‍යත්ව ප්‍රතිලාභ යෝජනා ක්‍රමය උපදෙස් පත්‍රිකාව අයදුම්පත පිරවීමට අදාළ උපදෙස් පත්‍රිකාව. ඒතර ඔබ විශේෂයෙන්ම මේ උපදෙස් පත්‍රිකාව හොඳින් කියවන්න ඕනේ Tamanගේ අයදුම්පත්‍රය ඉදිරිපත් කිරීමට පෙර. තේරුණාද? right. ඒ හින්දා මේක අපි එකින් එක මම පැහැදිලි කරන්න උත්සාහ කරන්නේ. ඔබට මේ උපදෙස් පත්‍රිකාවේ මුද්‍රණය කරලා පිටපතක් අරගෙන මේක කියවලා අට්ටිට අයදුම්පත්‍රය පුරවන්න අවශ්‍ය වෙනවා. විශේෂයෙන්ම මෙහිදී අදාළ කොටස් සම්පූර්ණ කළාද අයදුම් පත්‍රවල සහ ප්‍රතිඵල ලේඛනවල පිටපත් ස්කෑන් කරලා PDF ගොනුවක් විදිහට යොමු කරන්න තියෙනවා නැත්නම් අප්ලෝඩ් කරන්න තියෙනවා. එහිදී එම ගොනුව ETF සමාජිකයාගේ ජාතික හැඳුනුම්පත් අංකයට රේනියම් කර තිබීම වැදගත් වෙනවා. මේ වැදගත් කරුණු ටික මම මෙතෙන් ඉස්මතු කරන්න. එතකොට මේ අයදුම් පත්‍රය ඔන්ලයින් සම්පූර්ණ කරාට පස්සේ තොරතුරු කිහිපයක් අපි අප්ලෝඩ් කරන්න ඕනේ. අප්ලෝඩ් කරන තොරතුරු අතර
අයිදුම් පත්‍රයේ ආයතනයේ සේවා නියුක්තික සේවා යෝජකයාගේ නැත්නම් සේවකයාගේ ආයතනයේ පැත්තෙන් සම්පූර්ණ කරන්න ඕන අයිදුම් පත්‍රයේ කොටසක් තියෙනවා. ඒ කොටස සහ ශිෂ්‍යයාගේ ප්‍රතිඵල ලේඛනය, උපැන්න සහතිකය ආදී කරුණු කීපයක් අපි ස්කෑන් කරලා අප්ලෝඩ් කරන්න ඕනේ. ඒ අප්ලෝඩ් කරන ෆයිල් එක සමාජිකයාගේ ජාතික හැඳුනුම්පත් අංකයට අපි රීනේම් කරලා තියෙන්න ඕනේ. ඒක වැදගත් කරුණක් වෙනවා. ඊට පස්සේ ඉදිරිපත් කරන්න ඕන ලියවිලි සම්බන්ධයෙන් මේ කරුණු දක්වලා තිබෙනවා. විශේෂම දරුවාගේ උපැන්න සහතිකයේ සහතික කරන ලද ඡායා පිටපතක්, ඒ වගේ දරුවාගේ ප්‍රතිඵල ලේඛනය පිටපතක්, සමාජිකයාගේ ජාතික හැඳුනුම්පතේ සේවා යෝජකයා විසින් සහතික කර පිටපතක්, ඒ වගේම යම්කිසි ලියවිලි වල නම් වල අඩුපාඩු තිබෙනවා නම් ඒවා සනාථ කිරීම සඳහා අවශ්‍ය දියුණු ප්‍රකාශ සහ වෙනත් තහවුරු කිරීමේ ලේඛන මීට ඇතුළත් වෙනවා. right. හොඳට මේ විස්තර කියව ගන්න පුළුවන් ඔය කට්ටියට. එතකොට මේ විස්තර ටික සම්පූර්ණ කරගෙන ඒ ඩොකියුමන්ට්ස් ටික සූදානම් කරගෙන අපි මේක ඔන්ලයින් සම්පූර්ණ කරන්නට වෙන ආකාරය තමයි ඔබට දැන් අපි ඉදිරිපත් කරන්න සූදානම් වෙන්නේ. ඒතර මේ දුර යම්කිසි වැඩි විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් මෙන්න මේ විස්තර පත්‍රිකාවේ සඳහන් වෙලා තියෙන දුරකථන අංක වලට ඔකට කතා කරලා විස්තර ටික ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. අපි ඊට පස්සේ යන් වෙබ් අඩවිය අපිට ඊළඟ ලබා දෙලා තියෙනවා සේවා යෝජකයා විසින් සම්පූර්ණ කළ අයිදුම්පත්. කියන්නේ මේ ඔන්ලයින් නැත්තම් මාර්ගගත ක්‍රමයේ යටතේ අයිදුම්පත්ය පිරවන්න පටන් ගන්නට කලින් විස්තර පත්‍රිකාවෙන් කියලා තිබ්බ තොරතුරු ටික අපි රැස් කරගන්න ඕනේ. අදාළ සහතික කිරීම, අදාළ අනුමත කිරීම සහිතව ලේඛන ටික සකස් කරගෙන ඉවර වෙලා තමයි අපි මාර්ගගත කිරීමට අයිදුම් කිරීමට යොමු වෙන්න ඕනේ. හරි. අපි බලමු සේවා යෝජකයා විසින් සම්පූර්ණ කළ යුතු අයිදුම්පත කියලා දෙනවා මොනවද මේකේ ඇතුළත් වෙන්නේ කියලා. මේ තියෙන්නේ සේවා නියුක්තගේ බාර අරමුදල අදාළ ශිෂ්‍යත්ව ලබා දීමට අදාළ සේවා යෝජකයා විසින් සම්පූර්ණ කරන්න ඕන විස්තර පත්‍රිකාව. මෙහිදී සේවා යෝජකයාගේ ඇඩ්‍රස් එක, නම හා ලිපිනය, ඒ වගේම සමාජිකයාගේ සම්පූර්ණ නම, සමාජිකයාගේ හැඳුනුම්පත් ජාතික හැඳුනුම්පත් අංකය, එම්ප්ලොයර් නම්බර් එක, මෙම්බර් නම්බර් එක කියන්නේ සේවා යෝජකයාගේ අංකය, අක්ෂරයකුත් එක්ක ඉලක්කම්ක් තියෙනවා. ඊට පස්සේ මෙතන අදාළ සේවකයාගේ නැත්නම් නිලධාරියාගේ එහෙම නැත්නම් දරුවගේ දෙමව්පියෝ විදිහට ඉන්න කට්ටියගේ සමාජික අංක අපි කියන EPF නම්බර් එක තමයි මෙතෙන්ට මෙම්බර් නම්බර් කියන එක එන්න ඕනේ. ඊට පස්සේ date of appointment පත්වීම ලැබපු දිනය මෙහිදී සඳහන් කරන්න අවශ්‍ය වෙනවා. ඊට පස්සේ මේ දායක මුදල් ගෙවීම සම්බන්ධ වාර්තාවක් අපි ඉදිරිපත් කරන්න ඕනේ. ඒ 2024 අගෝස්තු ඉඳලා 2025 ජූලි වෙනකන් ඒ මාසය තුළ යොමු කරන ලද වටිනාකම සහ ඊට අදාළ දිනය මේ අවුරුදු දක්ක කාලය තුළ අපි කාලයට අදාළ තොරතුරු අපි ඉදිරිපත් කරන්න ඕනේ. මේ ටික ඔබ නෙමෙයි සම්පූර්ණ කරන්නේ සේවා යෝජකයා. එහෙම නැත්නම් ඔබේ සේවා ආයතනය විසින් තමයි ඔබ රැකියාව කරන ස්ථානයේ මානව සම්පත් අංශය විසින් මෙන්න මේ කියන කොටස නැත්නම් මේ කියන අයිදුම් පත්‍රය නැත්නම් මේ විස්තර පත්‍රිකාව සම්පූර්ණ කරලා අදාළ නිලධාරීන්ගේ අත්සන්, රබර් සීල් නැත්නම් නිල මුද්‍රාවන් සහිතව ඔබ වෙත ලබා දෙනවා. එතකොට ඒක අපි ඔන්ලයින් ක්‍රමයට ඇප්ලිකේෂන් එක පුරවන්න කලින් මේක ආයතනයට දීලා අපි සම්පූර්ණ කරලා සහතික කරලා ලබා ගන්නට අවශ්‍ය වෙනවා. එහෙනම් අපි මුලින්ම දැන් මොකද්ද කරේ? උපදේශ පත්‍රිකාව කියවා ගත්තා. ඒකට අවශ්‍ය තොරතුරු ටික අපි රැස් කරගත්තා. ඩොකියුමන්ට්ස් ටික රැස් කරගෙන සේවා යෝජකයා විසින් සම්පූර්ණ කරන්න ඕන තොරතුරු පත්‍රිකාවත් අපි සම්පූර්ණ කරලා ලබාගෙන දැන් උන් අපි යනවා මාර්ගගත ක්‍රමයට මේක සම්පූර්ණ කරන්න. හරි. අන්න මේ තියෙනවා සියලුම විස්තර ඉංග්‍රීසි භාෂාවෙන් පමණක් සම්පූර්ණ කරන්න. අවස්ථාවන් 3ක් යටතේ අපෙන් තොරතුරු ඉල්ලනවා. ඒතර මේ තොරතුරු ටික අපි සම්පූර්ණ කරන්න ඕනේ. අපි සාමාන්‍ය තොරතුරු ටිකක් මේක ඇතුළත් කරගෙන යන්නම් ඔයගොල්ලන්ට අවබෝධ කර ගැනීම සඳහා. අපි ගමු ආර් කුමාර බාරකරුගේ මූලකුරු සමග නම. ඊට පස්සේ අහනවා මව පියා බාරකරුගේ සම්පූර්ණ නම. අපි රත්නායක කියලා ගමු. රත්නායක කුමාර සම්පූර්ණ නම. ලිපිනය අපි ගමු පේරාදෙණිය
කැන්ඩි. ජාතික හැඳුනුම්පත් අංකය. සාමාජිකයාගේ ජාතික හැඳුනුම්පත් අංකය. ඔය විදිහ අපි తాවකාලික අංකයක් කරමු. දුරකථන අංකය අපි සාමාන්‍ය දුරකථන අංකයක් ඇතුළත් කරමු. right. WhatsApp අංකෙත් අපි මේ අංකෙම යොමු කරමු. ඊමේල් ලිපිනයත් අපි දාමු r kumar@gmail.com කියලා. right. ඔන්න අපි එහෙනම් සමාජිකයාගේ තොරතුරු ටික අපි සම්පූර්ණ කරා. බලන්න මේක නැවත නැවත අපි නිවැරදිව සම්පූර්ණ කරනවාද කියන කාරණාව. ඊට පස්සේ අපි මේකේ next යන්න ඕනේ. next ගියාම එන්න අපේ දෙවෙනි කොටසට යනවා. ඒකේ තියෙන්නේ ශිෂ්‍යයාගේ විස්තර. මේ විභාගයේ සමත් දරුවා පිළිබඳ විස්තර. දරුවාගේ සම්පූර්ණ නම් අපි ගමු. සමන් කුමාර උපන්දිනය අපි ගමු 2018 කියලා. අපි මෙතන ෆීමේල් සම්පූර්ණ කරන්න ඕනේ. ඊට පස්සේ එක්සෑම් එකේ පෙනී සිටි වර්ෂය අහනවා. අපි 2025 ඉන්ඩෙක්ස් නම්බර් එක අපි මොකක් හරි සාමාන්‍ය සරල නම්බර් එකක් ලබා දෙමු. පෙනී සිට භාෂාව සිංහල, ලබාගත් ලකුණු සංඛ්‍යාව අපි 178ක් කියලා ලබා දෙමු. ඒ තොරතුරු ටික අපි නිවැරදි තොරතුරු ලබා දෙන්න ඕනේ. මෙතෙන්දී විභාග පෙනී සිටි වර්ෂය, විභාග අංකය, දරුවාගේ හොඳට රිසල්ට් ෂීට් එක බලලා අංකය නිවැරදිව මාධ්‍ය අදාළ ලකුණු ප්‍රමාණය මෙතන සටහන් කරන්න ඕනේ. ඊට පස්සේ පාසල අපි ගමු කැන්ඩි කැන්ඩි ස්කූල් කියලා. right. ඊට පස්සේ පෙනී සිටි දිස්ත්‍රික්කය අපි කැන්ඩි කියලා ගමු. හරි. ඊට පස්සේ ළඟම මහජන බැංකු ශාඛාව අපි එකත් කැන්ඩි කියලා දෙමු. සාමාන්‍ය තොරතුරු ටිකක් අපට කටට මේක පෙන්වන්නට අවශ්‍ය වෙනවා. හරි. එතකොට අපි ශිෂ්‍යයාගේ නැත්නම් ශිෂ්‍යත්ව විභාගයෙන් ලියවලා ප්‍රතිඵල සමත්විච්ච දරුවගේ තොරතුරු ටික ඇතුළත් කරා. බලන්න මේවා හැම වෙලේම නිවැරදිව ඇතුළත් වෙලාද කියන කාරණාව. ඊට පස්සේ අපි next ගියාම අන්න අපට employee documents සේවා විස්තර ටික ඇතුළත් කරන්න වෙනවා. මෙහිදී කට්ටිය දන්නවා සේවා නියුක්තියන්ගේ බාර අරමුදලට private sector එකේ වැඩ කරන කෙනෙක්ට දායක වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් self employed කෙනෙකුට දායක වෙන්නත් පුළුවන්. මේ දෙකොට්ටාසයටම මෙහිදී ශිෂ්‍යත්ව ප්‍රතිඵල ලබා මේ ප්‍රතිලාභ ලබා ගන්නට ආයුධම් කරන්නටත් අවස්ථාවක් දීලා තියෙනවා. අපි දැනට සිලෙක්ට් කරමු ප්‍රයිවට් සෙක්ටර් එකේ ඉන්නවා කියලා. එතකොට එයා අපෙන් අහනවා සේවා ස්ථාන කීයක ඉඳලා තියෙනවද කියලා. අපි හිතමුකෝ 1යි කියලා දැනට අපි ලකුණු කරමු. 2යි නම් 2යි කියලා ලකුණු කරන්න ඕනේ. ඊට පස්සේ වර්තමාන සේවා ස්ථානය ගැන අපෙන් අහනවා තොරතුරු. 2යි නම් පෙර සේවා ස්ථානය අපි 1යි කියලා ගමු. වර්තමාන සේවා යෝජකයාගේ නම අහනවා. අපි XY කියලා දාමු. ඊට පස්සේ zone එක අපි අහනවා. අපි දාමු D කියලා. සේවා යෝජකයාගේ අංකය දානවා අපි දාමු 1 2 3 4 5 6 කියලා සරල අංකයක්. සේවා යෝජකයාගේ අංකයත් අපි දාමු 45 45 කියලා. right. ඊට පස්සේ සේවා කාලය මෙතන අපිට තියෙන්නේ උපරිම සේවා කාලයම අපි දාමු 2024 8 වෙනි මාසේ ඉඳලා 2025 7 වෙනි මාසේ වෙනකම් සේවයේ හිටියා කියන විදිහට. ඊට පස්සේ අන්න මෙතන වැදගත් වෙනවා ඔය කට්ටිය අපි අර ස්කෑන් කරලා හදාගත්ත තොරතුරු ටික මෙහා අපේ උපැන්න සහතිකයේ දරුවාගේ උපැන්න සහතිකයේ සහතික කළපු පිටපතක් විභාග පත්‍රය ජාතික හැඳුනුම්පත් අංකය ඇතුළු ලේඛන ටික අපි ජාතික හැඳුනුම්පත් අංකයට රීනේම් කරලා අපි දැන් මේ වෙනකොට ડોකියුමන්ට් එක හදාගෙන තියෙන්නේ. අන්න ඒක අපි මෙතෙන්ට අප්ලෝඩ් කරන්න ඕනේ. අප්ලෝඩ් කරලා ඉවර වෙලා අපි ඇග්‍රි වෙලා මේක අපි නැවත අපිට ප්‍රීවියස් කරන්න පුළුවන් බලන්න ඕන නම් පුළුවන් අපි මේක සම්පූර්ණ බලන්න පුළුවන් අපේ තොරතුරු ටික හරිද කියන එක right. ඊට පස්සේ අපි next ගිහිල්ලා මෙතන ටික් එකක් දාලා අපි මෙතනින් submit කරන්න ඕනේ. මෙව submit කරාම ඔය කට්ටියට මේ වාගේ documents ලියවිලිත් සමග ඔයාගේ අයදුම් පත්‍රය
සේවා නීතිඥයන්ගේ භාර අරමුදල වෙත යොමු වෙනවා. එහිදී ඒ කට්ටිය අදාළ තෝරා ගැනීමේ ක්‍රියාවලිය අවසන් වූ පසුව ඔබට ලිපියක් මගින් ලියාපදිංචි තැපෑලි ලිපියක් මගින් ඔබේ දරුවා මේ ශිෂ්‍යත්වය සඳහා නැත්නම් මේ ශිෂ්‍යාධාරය සඳහා තේරීපත් වෙලා තියෙනවද කියන කාරණාව සම්බන්ධයෙන් ඔබට දැනුවත් කිරීමක් වෙනවා. එහෙනම් හිතවත් දෙමව්පියනි මෙන්න මේ ආකාරයට තමයි ETF අරමුදලෙන් ලබා දෙන පහවසර ශිෂ්‍යත්ව දරුවන්ගේ ප්‍රතිඵල මත ලබා දෙන ශිෂ්‍යාධාරය ලබා ගන්නට කටයුතු කරන්න ඕනේ. ඉතින් මේ සම්බන්ධයෙන් ශිෂ්‍යත්ව විභාගයේ ලියන ලද දරුවන්ගේ දෙමව්පියන්ට මෙම වීඩියෝ එක ෂෙයා කරන්න කටයුතු කරන්න කියලාත් මම ඉල්ලා සිටිනවා. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක් ආයුබෝවන්.